අදත් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකක්. අද අපි ඇවිල්ලා ඉන්නේ ටිකක් වෙනස් වීඩියෝ එකකින් කිව්වොත් මං හරි කියලා හිතනවා. ඒයි කිව්වොත් අද අපි ඇවිල්ලා ඉන්නේ අපේ channel එකේ පළවෙනි shirt එක unbox කරගන්න. වීඩියෝ එකේදී මං කියන්නම් මේ shirt එක ඔයාලට මහ ගන්න පුළුවන් තැනක්. මේ shirt එක කියන්නේ මේ මගේ shirt එක නෙමෙයි. ඔයාලට මේ වගේ ඔයාලගේ channel එකට එහෙම නැත්නම් ඔයාලගේ ස්කෝලේට මේ වගේ ඕනම දෙයකට ගැලපෙන t-shirt caps මේ වගේ ඕනම දෙයක් මහ ගන්න print කරගන්න පුළුවන් shop එකක් ලංකාවේ කොහේ හිටියත් ඔයාලට මෙන්න මේ shop එක හරහා ඔයාලගේ වැඩ කටයුතු ටික කරගන්න පුළුවන්. box කිව්වට box එකක්වත් නෑ. ඉතින් පොඩි cover එක තමයි තියෙන්නේ අපේ t-shirt එක. මේ තියෙන්නේ අපේ parcel එක. එහෙනම් අපි මේ cover ටික දැන් ඉවත් කරගෙන බලමු. මම නම් මේක shop එකට ගිහිල්ලාම තමයි ගත්තේ. ඔයාලට ඕන නම් පුළුවන් ඔයාලගේ ගෙදරටම මේ shirt ටික print කරගෙන deliver කරගැනීමේ හැකියාවත් මේ shop එක හරහා ඔයාලට ලබා දෙනවා. ටිකක් තදේට අලවල වගේ ඉරලම තමයි ගන්න වෙන්නේ එහෙනම්. හරි. මෙන්න මේ විදිහට තමයි අපිට අපේ shirt දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ cover ටික මේ වගේ ටිකක් ලස්සන design එකකින් අපිට අපේ shirt දෙක බලා ගන්න පුළුවන් වෙනවා. ෆෝන් වල වගේ මේ shirt ගැන විස්තර කියන්න නම් මම දන්නේ නැහැ. මොකද මේ field එක ගැන මම මුකුත්ම දන්නේ නැති නිසා. හරි එහෙනම් ඔයාලට මෙන්න මේ විදිහට අපේ shirt එක බලා ගන්න පුළුවන් වෙනවා. ටිකක් ලස්සන සහ වෙනස් design එකකින්. අපි දැන් එහෙනම් මේ shirt දෙකේ design එක සහ මේ shirt දෙක බලන ගමන් කතා කරමු. මෙන්න මේ shirt එක print කරගන්න පුළුවන් සහ මෙන්න මේ shop එක ගැන විස්තර ගැන. shop එක ගැන කියද්දි විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ shop එකේ සුපිරිම customer service එකක් තියෙනවා. මොකද මාත් මේ shirt එක design කරන තැන ඉඳලා සියලුම දේ කතා කරගත්තේ message සහ call වලින්. ඒ අතරතුර අපිට shirt එක design කරගන්න, shirt එක print කරගන්න අපි ඉල්ලන දිනේට සුපිරියටම අපේ design එක කරලා දෙනවා. ඒ වගේම හරි වෙලාවට අපිට shirt එක print කරලත් ලබා ගන්න හම්බුණා. ඒ අතින් අනිත් shop වලට වඩා මේ shop එක සෑහෙන ඉස්සරහින් ඉන්නවා කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට අවශ්‍ය ඕනම ආකාරයේ t-shirt, shirt, caps මේ වගේ ඕනම දෙයක් මෙන්න මේ shop එක හරහා print කරගන්න මහ ගන්න ඔයාලට අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔයාලට ඔයාලගේම design එකක් අවශ්‍ය නම් ඒකත් එයාලට කියලා print කරගන්න පුළුවන්. එහෙම නැත්නම් එයාලගේ design එකක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ සහ එයාලගේ mix design එකක් වුණත් මෙන්න මේ shop එක හරහා print කර ගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි මුලින්ම බලමු මෙන්න මේ shop එකට අපි ගියේ කොහොමද කියලා. මෙන්න මේ shop එක තියෙන්නේ මාතලේ. අපි බලමු මාතලේ town එකේ ඉඳන් මෙන්න මේ shop එකට යන්නේ කොහොමද කියලා. ඔන්න අපි shop එකටත් ආවා. එහෙනම් අපි කලිනුත් කිව්වනේ මේ shop එක හරහා ඔයාලට ගොඩක්ම විශ්වාසදායීව ගොඩක්ම හොඳ quality එකකින් ඔයාලට අවශ්‍ය t-shirt, bottom, shirt මේ වගේ ඕනම දෙයක් caps print කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ශ්‍රේෂ්ඨය ගැන අවුරුදු 20ක විතර පළපුරුද්දක් තියෙන පිරිසක් එක්ක ඔයාලට මෙන්න මේ ඔයාලගේ අවශ්‍යතාවයට අනුව ඔයාලට ගැලපෙන ඩිසයින් එක print කර ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ shop එක හරහා. මම හිතන්නේ මම මේ shop එක ගැන කතා කරනවට වඩා එහෙනම් මෙතන ඉඳන් වීඩියෝ ඉස්සරහට අපි shop එකට බාර කරමු. busybees Nagul Road Matale. More than 20 years experience in designing and manufacturing. Sportswear, corporate wear, promotional t-shirts, bottoms and caps. Our special services: embroidery, sublimation printing, screen printing.
factory outlet and showroom. Number 45D, Nagola Road, Matale, Sri Lanka. Note 66 20 522 32. Note 777 215 843. හරි එහෙනම් මුලින් කිව්වා වගේම ඔයාලට පුළුවන් මේ ෂොප් එක හරහා ඔයාලගේ වැඩ කටයුතු ගොඩක් විශ්වාසදායීව සිදු කර ගන්න. එහෙනම් අද වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. Visit us www.busybeesfashions.com. We are Busy Bees, premium quality apparel solution provider in Sri Lanka. මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට හැබැයි තියෙන bell icon එකත් මෙන්න මේ විදියට all දාලා තියාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ channel එක about එකට ගිහිල්ලා about එකේ පල්ලෙහා තියෙනවා මෙන්න මේ විදිහට අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram group එක සහ WhatsApp group එක, ඒ වගේම මගේ personal WhatsApp account එක වගේම Telegram account එකත් මෙන්න මේ about එකේ ඔයාලට තියෙනවා. ඔයාලට ඒ හරහා මාව contact කරගන්න පුළුවන්. ඒ වගේම අපේ banner එකේ මෙන්න මෙතනත් Facebook, Instagram, Telegram සහ WhatsApp group එකේ ඒ වගේම WhatsApp මගේ account එකේ links තියෙනවා. ඔයාලට මෙන්න මේවා භාවිතා කරලත් මාත් එක්ක සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. තවත් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.